හැමතැනම ගෑස් සිලින්ඩර් පුරන කාලෙක අපිට මෙන්න මේ වගේ ගොඩක් සරලව ගොඩ පහසුවෙන් අපතයන් ද්‍රව්‍ය පාවිච්චි කරලා නිර්මාණය කරගන්න පුළුවන් සරල පොල් කටු අඟුරු ලිපක් හදාගන්න විදිය තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මේවා අපිට ගොඩක් ඉස්සර කාලෙක පොත්පත්වල කියලා දුන්න තාක්ෂණ ගොඩක් සරල තාක්ෂණ. ඉතින් මේවා අපි ගොඩක් කාලයක් එක්ක ආත්මතක් කරගෙන ගිහිල්ලා අපි පුරුදු වුණා ගෑස් සිලින්ඩර් වලට. ඉතින් ඒ හින්දා ඒකේ අතුරු ප්‍රතිඵල මේ වෙනකොට භුක්ති විඳින්න ඉන්න හින්දාම මම හිතුවා මේ වගේ පොඩි සරල නිර්මාණයක් අරගෙන ඔයාලත් එක්ක එකතු වෙලා මේක කොහොමද අපි ගෙදරදීම හදාගන්නේ කියලා වීඩියෝ එකක් අරගෙන එන්න ඕන කියලා. ඉතින් මීට අමතරව අපිට පුළුවන් ජීව වායු එකක වගේ දේවලුත් අපේ ගෙදරම හදාගන්න බොහොම සරලව. අර මේ වගේ කාලීනව වැදගත් වෙන වීඩියෝත් මම ඉස්සරහට මේ channel එක ඔස්සේ අරගෙන එන්නත් කටයුතු කරගෙන ඉන්නවා. ඉතින් ඒ හින්දා ඔයාලට එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා channel එකත් එක්ක දිගටම. ඉතින් අද බලමු මෙන්න මේ පොල් කටු අඟුරු ලිප කොහොමද හදාගන්නේ කියලා. මේක හදාගන්න ගොඩක් ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ගොඩක් සරලව හදාගන්න පුළුවන්. ඊට අමතරව මේකෙන් දුම එන්නේ නැහැ. ඒ හින්දා ඔයාලට ගොඩක් පහසුවෙන් මේක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් අපි එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව යමු වීඩියෝ එකට කොහොමද මේක හදාගන්නේ කියලා බලමු. මම මුලින්ම මෙන්න මේ විදිහට වැලි එකට සිමෙන්ති එකක් විදිහට මිශ්‍රණය සාදාගත්ත මේ විදිහට සිමෙන්ති සහ වැලි මිශ්‍රණය. මේක ගොඩක් වතුර ටිකක් වැඩිපුර තියෙන විදිහට හදා ගන්න ඕනේ. ඒකට තමයි අපිට ලේසියෙන්ම අපේ මල් පෝච්චියට දාලා මේ පරණ ලිපට මේ විදිහේ හැඩයක් ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. මම මෙන්න මේ විදිහට පරණ මල් පෝච්චියක් ගන්නවා. ඊට පස්සේ මේකේ පතුල ටිකක් වැහෙන විදිහට වැලි ආවරණයක් දා ගන්නවා මුලින්ම. මොකද අපිට අපේ ලිප ගොඩක් උසට තියෙන්න ඕන නැති හින්දා ඒ උස අඩු කරගන්න තමයි මේ විදිහට වැලි දාලා පොඩි රිජු පොම් කෑල්ලකුත් දා ගන්නවා මම. තව ටිකක් හොඳට පතුල හැදෙන පැතලි විදිහට පතුල හැදෙන්න ඕන හින්දා හරි මෙන්න මේ විදිහට තමයි මේ රිජු පොම් කෑල්ලක් දාගත්තේ. ඉතින් මේක ඔයා කරනවා නම් ඔයාට ආවේනික විදිහට ආවේනික හැඩයකට හතරස් කොටු හැඩයකට හරි ඒ විදිහට කැමති විදිහකට හදා ගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට රවුන්ඩ් හැඩයකට තමයි මේක හදා ගන්න උත්සාහ කරේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට පරණ ලිපක්, ඒ කියන්නේ පරණ මැටි ලිපක් අර කටවල් දෙකක් තියෙන ලිපක් වල දන්නවා ඇති ඒක. ඒ ලිපක කැඩිච්ච කොටසක් තමයි මේ මම අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා ගෙදරත් අනිවාර්යෙන්ම තියෙන්න පුළුවන් මේ වගේ කැඩිච්ච ලිප්. ඒ වගේ එකක් අරගෙන මේ විදිහට අපි මෙන්න මේ මල් පෝච්චිය තුල දාලා තමයි සිමෙන්ති මිශ්‍රණය පුරව ගන්න යන්නේ. මේකට මම අමුතු හැඩයක්, ඒ කියන්නේ අර පොඩි ටෙක්ස්චර් එකක් එනවනේ වටේට, ඒක ගන්න තමයි මේ විදිහට බබල් රැප් එකක් දාගන්නේ. ඊට අමතරව අපිට මල් පෝච්චියෙන් මේ අච්චුව ගලව ගන්නත් ගොඩක් ලේසි වෙනවා මේ පොලිතින් ආවරණය හින්දා. ඉතින් මේ බබල් රැප් කොළවල තියෙන උලම් බුබුලු වලින් අපිට ගොඩක් හොඳ අලංකාරයක් ගන්න පුළුවන් අපේ මෙන්න මේ ලිපට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මේකට සිමෙන්ති දාගන්න හදන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන අපේ ලිපේ කට තියෙනවා එහා පැත්තෙන්, ඒක වැහෙන්නේ නැති වෙන්න සිමෙන්ති දාගන්න ඕන. ඒකට ඒ කටට සිමෙන්ති යනවට අපි රිජි ෆෝම් කෑල්ලක් දාගන්නවා. එතකොට අපිට මේක පස්සේ අච්චුව ගලවලා රිජි ෆෝම් කෑල්ල අයින් කරලා එතන සිදුර ඒ විදිහටම තියාගන්න පුළුවන්. එතන තමයි අපි ෆෑන් එකක් හයි කරගන්න යන්නේ. මම ඒක ගැනත් විස්තර ඉස්සරහට කතා කරන්නම්. මෙන්න මේ විදිහට රිජි ෆෝම් කෑල්ල මෙතන මේ කටේ හොඳට හිර කරගන්න ඕන. එතනට සිමෙන්ති යන එක වළක්වා ගන්න. මෙන්න මේ කොටස තමයි ගොඩක් අමාරු කොටසකට තියෙන්නේ. ඊට පස්සේ ඉතින් ගොඩක් ලේසියෙන්ම සිමෙන්ති මිශ්‍රණය පුරව ගන්න තමයි තියෙන්නේ. මේකෙදි හොඳට මේක පුරව ගන්න ඕන. මොකද හැමතැනටම එක සමානම සිමෙන්ති ආවරණය යන විදියට. නැත්තම් අපිට
අච්චුව හොඳට එන්නේ නැහැ. ඉතින් මම මෙන්න මේ විදිහට ටිකක් අර වතුර ගතිය වැඩි වෙන්න ගන්න කිව්වේ ඒකයි. එතකොට හොඳට ගලාගෙන යනවා හැමදාම මේක වටේටම. හරි දැන් පැය 24කට පස්සේ මම මෙන්න මේ විදිහට මේ අච්චුව ගලවන්න තමයි යන්නේ. අනිවාර්යයෙන්ම ගොඩක් දවසක් තියන්න පුළුවන් නම් හොඳයි ටිකක් හයි වෙන්න මේක. නැත්තම් මොකද මේ වෙහිදි දවස්වල ගොඩක් ඉක්මනට හයි වෙන්නේ නැහැ මේවා. ඒ හින්දා ටික දවසක් තියන්න පුළුවන් නම් හොඳයි. මම නම් පැය 24ක් තමයි තියුවේ. හැබැයි හොඳට මේක හයි වෙලා තිබ්බා. මෙන්න මේ විදිහට අපිට ලේසියෙන්ම වැලි අර පතුලට දාපු ටික අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට බබල් රැප් කොළ ටිකත් ගොඩක් පහසුවෙන්ම ගලවලා අයින් කරන්න පුළුවන්. එතකොට අපිට මෙන්න මේ විදිහට ලස්සන ආවරණයක් හැදිලා තියෙනවා මේ අච්චුව වටේටම. අපේ බබල් රැප් වලින් තමයි අපිට මේ ලස්සන ටෙක්ස්චර් එක ගන්න පුළුවන් උනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක ගොඩක් හොඳට සුද්ධ කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. සමහර තැන් ගැලවෙලා වගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් ආපහු සිමෙන්ති ටිකක් දිය කරලා ටිකක් ඝනට වගේ දිය කරලා වටේට ආවරණය කරගන්නේ කැඩිච්ච තැන්. ඊට පස්සේ ඔයාලට ගොඩක් හොඳ අලංකාර වෙනුමක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මෙතන කට පොඩ්ඩක් සකස් කරගත්තා. අපේ ෆෑන් එක සවි කරන්න පුළුවන් විදිහට. මෙන්න මේ විදිහට තමයි මම ෆෑන් එකක් හොයාගත්තේ පරණ කම්පියුටර් පවර් සප්ලයි එකකින්. ඔයාලට ඕන ඉලෙක්ට්‍රොනික කඩවලිනුත් රුපියල් 200කට වගේ මේ වගේ ෆෑන් එකක් ගන්න පුළුවන්. මේකට මම ස්විච් එක සහ DC සොකට් එකක් පාසගෙන තියෙනවා. ස්විච් එකේ ධන වයර් එක තමයි මේ විදිහට කඩලා අරන් ස්විච් එකට සම්බන්ධ කරලා තියෙන්නේ. ෆෑන් එකේ ධන වයර් එක. මේක නම් ඔයාලට කිසි ප්‍රශ්න නැහැ. ඍණ වයර් එක වුණත් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේකට වතුර වගේ දේවල් අපි දැන් සිමෙන්ති ආවරණයක් දාන හින්දා එතනට යන හින්දා මේ වගේ ග්ලූ ගන්නකින් අපේ ගම් ටිකක් දාලා හොඳට ආවරණය කරගන්න පුළුවන්. ඒත් එච්චර අමාරු දෙයක් නෙවෙයි. හරි. දැන් අපි මෙන්න මේ විදිහට මෙතනට තමයි මේක සම්බන්ධ කරන්න යන්නේ. දැන් අපහු අපි සිමෙන්ති මිශ්‍රණයක් හදාගෙන තියෙනවා. මේ වගේ ඒ සිමෙන්ති මිශ්‍රණය පොඩ්ඩක් වටේටම ආවරණය කරලා ඊට පස්සේ තමයි ෆෑන් එක හයි කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට වටේටම හොඳට සවි වෙන විදිහට සිමෙන්ති ආවරණයක් දාගන්න ඕන. සිමෙන්ති මිශ්‍රණයක් අපි අර කලින් විදිහටම එකට එක මිශ්‍රණයට වගේ හදාගත්තා නම් ගොඩක් හොඳට ශක්තිමත්ව මේකට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකත් අපි මේ විදිහට හොඳට ආවරණය කරලා දවසක් විතර තියන්න ඕන වේලෙනකම්. ඊට පස්සේ මේකත් ඉවර වුණාට පස්සේ මේකත් හොඳට වේලුණාට පස්සේ සිමෙන්ති වතුරේ පොඩ්ඩක් දිය කරලා මේ විදිහට වටේට පොඩ්ඩක් ගාවොත් එimhe තවත් අපිට හොඳට ශක්තිමත් භාවය ලැබෙන වගේම හොඳ අලංකාරයකුත් ලැබෙනවා. ඊට අමතරව වතුර වගේ දේවල් වැටුනම මේ ලිපට උරා ගන්න නෑ. ඒවා කෙලින්ම ගලාගෙන යන විදිහට සකස් වෙනවා. ඉතින් මේකට කියන්නේ කොළපු ආවරණයක් කියලා. කොළපු දියරේ කියලා තමයි කියන්නේ ගොඩක් කට්ටිය. ඉතින් මෙන්න මේ විදිහට ආවරණය කරගන්න එකත් ගොඩක් හොඳයි. හරි. දැන් අපේ වැඩ ටික ඔක්කොම ඉවරයි. අපි දැන් මේකට සම්බන්ධ කරන්න යන්නේ 12 volt 1 ampere වගේ power supply එකක්. මේක ඔයාලට wifi router වල වගේ දේවල් වලට හම්බ වෙන එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේකට ගොඩාක් විදුලිය යන්නේ නැහැ. ඒ හින්දා ඔයාලට මේක ගොඩක් අඩු වියදමකින් පාවිච්චි කරන ලිපක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. ඊට අමතරව ඔයා wifi router එකට මම කලින් වීඩියෝ එකේදී පෙන්නුවේ 12 volt cable එක අරන් power bank එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන් කරන්ට් එක නැති වෙලාවට. ඒකත් ගොඩක් හොඳ පහසුකමක්. ඉතින් ඔයාලට මේ cable එක ගැන මේ වීඩියෝ එකේ උඩ තියෙන link එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. නැත්නම් මම description එකෙත් ඒකේ link එක දාන්නම්. හරි. මේ ලිපට අපිට ඕන කරන්නේ පොල් කටු අඟුරු. පොල් කටු අඟුරු හදාගන්න දේවල් මම හිතන්නේ දන්නවා ඇති දැන්ටමත්. පොල් කටු අඟුරු හදාගන්න පොල් කටු ටිකක් ගිනි ගහලා ඒක
දුම දම පිච්චෙන්න විදියට තියා තියන්න ඕනේ. දැල්ලෙන් නෙවෙයි දුම ගාගා පිච්චෙන විදියට තමයි තියලා තියන්න ඕනේ. ගොඩක් වෙලාවට වලකට වගේ දාලා තමයි මේ විදියට හදාගන්නේ. ඒකට වීඩියෝ එකක් ඕන අනිවාර්යෙන් පාලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට ඒ ගැන වෙනම වීඩියෝ එකක් කරන්න. මේකට අපි දැල් කොටසක් දාගන්න ඕනේ. ඒකටත් මම පාවිච්චි කරේ අපතේ යන ඉවත් කරලා තිබුණ දැල් කොටස. ඉතින් ඔයාලට මේ වගේ පොඩි දැල් කොටසක් කඩෙන් මිලදී ගන්න පුළුවන්. හાર્ඩ් එකකින් වගේ ගිහිල්ලා ගොඩක් කඩ මුදලට මිලදී ගන්න පුළුවන්. හරි ඔන්න දැන් අපි විදුලිය සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මුලින්ම මේකට මේ විදිහට පොඩි අඟුරු ටිකක් එකතු වෙන විදිහට පොඩ්ඩක් ගින්දර දැල්ව ගන්න තියෙනවා. ඒක තමයි පොඩ්ඩක් අමාරු වැඩකට තියෙන විනාඩියක් විතර යනවා මේක පොඩ්ඩක් අඟුරු ටිකක් පත්තු වෙන්න. ඉතින් පස්සේ අපිට ගොඩක් පහසුවෙන් ඕනම දෙයක් උයන්න එහෙම නැත්නම් වතුර උණු කරන්න වගේ දේවල් ගොඩක්ම ඉක්මනට කරගන්න පුළුවන්. මොකද මේ පොල් කටු වල ගොඩක් ලොකු ශක්තියක් තියෙන හින්දා. මෙන්න මේ විදිහට ටික වෙලාවක් ගියාන් පස්සේ අපිට පුළුවන් අපේ ෆෑන් එක ඔන් කරලා මේකේ ගින්දර ඉක්මනට පත්තු කරගන්න. එතකොට මෙන්න මේ විදිහට ගොඩක් ලොකු ශක්තියකින් මේ ගින්දර දැල්ලන අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ගොඩක් ලොකු රස්නිකුත් තියෙනවා. ඒ හින්දා අපිට අපේ යොම් පියුම් කටයුතු කරගන්න කට්ටියට ගොඩක් පහසුවෙන් මේක ඉක්මනට හදා ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟට බලමු මේකෙන් මොනවා හරි වතුර එකක් රත් කරලා එහෙම නැත්නම් මොකක් හරි කෑමක් හදලා මේක කොච්චර ඉක්මනට කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මේ ගැන ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම හැම කමෙන්ට් එකකටම වගේ රිප්ලයි කරන්න උත්සාහ කරන්නම්. මෙන්න මේ විදිහට අඟුරු වැටුණාට පස්සේ ඔයාලට ඕන නම් ෆෑන් එක ඕෆ් කරලා තියන්න පුළුවන්. නැත්නම් මේ විදිහට උයන වෙලාවට විතර ෆෑන් එක ඕන් කරලා ඔයාලට මේක ඉක්මනින් උයා ගන්නත් හැකියාව තියෙනවා. මෙතන පොඩි අඩුපාඩුවක් විදිහට මම දැක්කේ මේ ෆෑන් එකේ වේගය අඩු වැඩි කරගන්න බැරි වීම. ඉතින් ඒ හින්දා ඉක්මනට මේ ෆෑන් එකේ වේගය වැඩි හින්දා ඉක්මනට අඟුරු ටික පත්තු වෙලා ඉවර වෙනවා. ඉතින් ඒ හින්දා මම ඊළඟ අධ්‍යයනයේදී මේකේ වේගය පාලනය කරගන්න සර්කිට් එකක් හදාගන්න විදිහත් වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. අපිට සාමාන්‍යයෙන් මේ වගේ වතුර උණු කරගන්න පුළුවන් විනාඩි 2-3ක් ඇතුළත ගොඩක් ඉක්මනට. ඔයාලා ගොඩක් හොඳට පොල් කටු අඟුරු ටික හදාගත්තා නම් මේ විදිහට කිසිම දුමක් එන්නේ නැහැ. ගොඩක්ම හොඳට පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අඟුරු භාගයටපත් වුණොත් එහෙම අනිවාර්යයෙන්ම දුම එනවා. අනිවාර්යයෙන්ම ඉතින් ඔයාලා try කරලා බලන්න එකක් හදලා බලන්න. ඉතින් ගොඩක් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ගොඩක් ලොකු rocket science නෑ මේකේ. ඒ හින්දා ගොඩක් ලේසියෙන්ම ෆෑන් එකට විදුලිය සම්බන්ධ කරනවා ස්විච් එකක් දාගන්න විතරයි තියෙන්නේ. ගොඩක් ලේසි. ඉතින් මේ වගේ දෙයක් try කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලටත් කරගන්න පුළුවන් ගොඩක් ලේසියෙන්ම. ඉතින් ඔයාලා මේ වගේ ඒවා හදලා තිබ්බොත් එහෙම අනිවාර්යයෙන්ම post එකක් දාන්න. FB එකේ මාව tag කරලා මගේ page එක තියෙනවා GADGET man කියලා Facebook ඊට පස්සේ Instagram මේ හැම එකම ඔයාලා හිතුවත් අනිවාර්යයෙන්ම tag කරලා දාන්න. එතකොට මම ඔයාලගේ දේවල් community post එකක් විදියට YouTube channel එකේ share කරලා දෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාලත් මේ වගේ හදලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස් යෝජනා චෝදනා හැමදේම පාලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් කරන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ කින් මට හම්බ වෙන්න. මගේ නම ලාසිත මේ GADGET man channel එක.